සුබ සන්ධ්‍යාවක් යාළුවනේ. ඔන්න ඉතින් අදත් අපි වෙනදා වගේම kids unplug අරගෙන හරියටම හවස 4ට ඕගොල්ලන්ගේ ගෙදරට ආවා. නේද සචිනි? ඔව් ඉතින් ඔන්න අපි වෙනදා වගේම තවත් ලස්සන සින්දු ගොඩක් අරන් ඇවිල්ලා ඉන්නවා අපේ යාළුවන්ට පෙන්වන්න. ඉතින් අපේ යාළුවන්ට අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න වෙනවා මේ හැමදේම බලන්න නේද? ඔව් අපේ යාළුවා අපිත් එක්ක හවස 4:00 වෙනකම් මේ විදිහටම එකතු වෙලා හිටියොත් ඔයාලට ලස්සන සින්දු ගොඩක් ඉදිරිපත් කරන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. අනිවාර්යයෙන්ම. එතකොට දැන් අපිට මේ සින්දු වලින් වාදනයෙන් අපිත් එක්ක එකතු වෙන යාළුවා අඳුරගන්නත් ඕනේ නේද? ඔව්. අද අපිත් එක්ක ඕගන් වාදනයෙන් එකතු වෙන්නේ දුලා රෝෂන්. ඩ්‍රම්ස් වාදනයෙන් එකතු වෙන්නේ රන්දිනු කෞශල්‍ය. ගිටාර් වාදනයෙන් අපිත් එක්ක එකතු වෙන්නේ දිනේෂා සෙවන්දි. චෙලෝ වාදනයෙන් එකතු වෙන්නේ කවිෂාන් මහින්ස. මැන්ඩලින් වාදනයෙන් අපිත් එක්ක එකතු වෙන්නේ රවීෂ නෙත්මින. වයලින් වාදනයෙන් අපිත් එක්ක එකතු වෙන්නේ ලසින්දු නිලුපුල්. සැක්සෆෝනය වාදනය කරමින් අපිත් එක්ක එකතු වෙන්නේ පවනි අප්සරා. බටනලා වාදනයෙන් එකතු වෙන්නේ සාලිය නයනජිත්. ඒ වගේම සංගීත අධ්‍යක්ෂයෙන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ප්‍රදීප් ශ්‍රීනාත් නාමා. ඔව්. දැන් අපි අපේ වාදිරුන්ද අඳුනගත්තනේ. ඉතින් අපි අපේ පළවෙනි සින්දුව බලන්න ගියොත් හොඳයි නේද? ඔව් මටත් ඉවසිල්ලක් නෑ අපේ පළවෙනි සින්දුව අහන්න. එහෙනම් ඉතින් අපි පළවෙනි සින්දුව අහමු නේද? හොඳයි. අපේ පළවෙනි සින්දුව තමයි රුරුන් හඩදීලා ගීතය. ඉතින් මේ ගීතය මුලින්ම ගායනා කරලා තියෙන්නේ ශිරෝමාලා ප්‍රනාන්දු මහත්මිය. මේ ගීතය පද රචනය කරලා තියෙන්නේ ක්ලෝඩ් සොයිසා මහතා. ඉතින් අපි මේ ගීතය අහමු නේද? යන්න. මුන්නට තොර මේ මැටි ගුලි
ගීතේ ලස්සනට කියලා පෙන්නුවේ සෙනමි කවින්‍යා ප්‍රනාන්දු නංගි. ඉතින් අපි නංගිට ස්තුතිවන්ත වෙනවා මේ ලස්සන ගීතය අපේ චුටි යාළුවෝ වෙනුවෙන් ගායනා කළාට නේද? ඔව්. ඒක තමයි සචිනි. අපි දැන් ලෑස්ති වෙන්නේ ඒ වගේම තවත් ලස්සන ගීතයකට යන්න. ඒ වගේම අපි අපේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගද්දිම ඔයාලට කිව්වා අපේ ප්‍රෝග්‍රෑම් එකෙන් අපි ඔයගලන්ට අහන්න රස විඳින්න ලස්සන සින්දු ගොඩාක් ලෑස්ති කරලා තියෙනවා කියලා. එහෙම නේද සචිනි? ඔව්. ඉතින් ඔන්න සස්මිනි කිව්වා වගේම ගොඩාක් සින්දු සූදානම් කරගෙන ඉන්නවා ඔයගොල්ලෝ වෙනුවෙන් දෙන්න. ඉතින් අපි ඒ වගේම දැන් සස්මිනි කිව්වා අපි සින්දු දෙනවා කියලා. ඉතින් ඔන්න අපි දැනත් ඔයගලන්ට ලස්සන ගීතයක් තැගි කරන්නයි හදන්නේ රස විඳින්න. ඉතින් අපි මේ ගීතත් අහන්න ඕනේ. ඉතින් අපි මේ දැන් ඔයගලන්ට අහන්න දෙන ගීතය තමයි පුංචි මල් වගේ කියන ගීතය. ඉතින් මේ ගීතය මුලින්ම ගායනා කරලා තියෙන්නේ මල්ලිකා කහවිට මහත්මිය. ඒ වගේම පද රචනය කරලා තියෙන්නේ ධර්මසිරි ගමගේ මහතා. ඒ වගේම සංගීතය සපයලා තියෙන්නේ ආර් මුතුසාමි මහතා. අදේ ලස්සන ගීතය කිඩ්ස් අන්ප්ලග් වෙනුවෙන් ගායනා කරන්නේ කවේෂා සෛරි සහ සවිනි උත්තරා. හොඳයි. එහෙනම් ඉතින් අපේ ගීතය ගායනා කරන්න ඒගොල්ලන්ට අවස්ථාව දෙමු නේද සස්මිනි? හොඳයි. එහෙනම් ඉතින් අපේ ගීතත් අහමු. අපි ආයෙත් අහන්න යන්නේ ඒ වගේම ලස්සන සින්දුවක්. මේ සින්දුව නව නිර්මාණයක්. ඉතින් මේ සින්දුවේ නම තමයි මල් පිපෙන්නේ ලෝකෙටයි කියන සින්දුව. හොඳයි සස්මිනි. ඒ වගේම සස්මිනි දන්නවද මේ ගීතය කාගේද කියලා? මේ ගීතය අපේ සනාරා නේතකින් නංගිගේ. ඉතින් මේ ගීතය පද රචනය කරලා තියෙන්නේ පියල් යටවර මාමා. මේ ගීතයේ සංගීතය සපයලා තියෙන්නේ ප්‍රදීප් ශ්‍රීනාත් මාමා. ඒ වගේම සස්මිනි දන්නවද මේ ගීතය රන්සමල්ලි කියන චිත්‍රපටයේ ගායනා කරපු ලස්සන ගීතයක්. අපි එහෙනම් ගීතය අහන්න යමු නේද සචිනි? ඔව් මම හරි කැමතියි මේ ගීතය අහන්න. අලුත් ගීතයක් නේ. එහෙනම් ඉතින් අපි ඉක්මනට අහමු මේ ගීතය. Gun pava, malita
ඔන්න ඉතින් පුංචි යාළුවනේ අපි සින්දු ගොඩාක් ඇහුවා ගොඩාක් සතුටින් ඉන්නේ. හොඳයි. ඉතින් දැන් අපි තවත් සින්දුවක් අහන්න නේද සූදානම් වෙන්නේ? ඔව් සච්චිනී. මං හරි කැමති සින්දුවක්. ඔයා හිතන්නේ මොකද්ද මේ සින්දුව? ඔයාම කියන්නකෝ. මේ ගීතය තමයි මේ හොඳ ලස්සන බෝනික්කා කියන ගීතය. මේ ගීතය මුලින්ම ගායනා කරලා තියෙන්නේ ස්වර්ණ තිලකාද සිල්වා මහත්මිය. ඒ වගේම තනු හා පද රචනය කරලා තියෙන්නේ චන්ද්‍රපාල කුරුවිටගේ මහතා. ඉතින් අපි මේ ලස්සන ගීතය මන්ට අහමු. ඒ වගේම අද කිඩ්ස් අන්ප්ලග් වෙනුවෙන් මේ ගීතය ගායනා කරන්නේ අපේ පුංචි යාළුවෝ ඔක්කොම. එහෙනම් සචින අපි ඉක්මනට ඒ ගීතය අහන්න යමු නේද? හොඳයි. එහෙනම් අපි ඉක්මනට ඒ ගීතය අහන්න යමු.
හොඳයි. ඔන්න ඉතින් අද දවසේ අපි ගීත ගොඩාක් රස වින්දා. ගොඩාක් සතුටින් ඉන්නේ. ඉතින් අපි දැන් අපිත් එක්ක එකතු වෙච්ච ගායනෙන් වාදනෙන් එකතු වෙච්ච යාළුවෝ හැමෝටම ස්තුතිවන්ත වෙමි. අද දවසේ ඔයගොල්ලෝ ගෙදරින් සමුගන්නයි මේ සූදානම් වෙන්නේ. ඉතින් සස්මිනී ඔයාලට අපේ යාළුවන්ට කියන්න දේවල් ගොඩක් තියෙනව නේද? ඔව් සච්චිනි. දැන් වෙලාව ඇවිල්ලා තියෙන්නේ kids unplug වලින් ඕගොල්ලන්ගේ ගෙදරින් සමු අරගෙන යන්න. ඉතින් අපි අදට ඕගොල්ලන්ගේ සමු අරගෙන ගියාට ලබන සතියේ බදාදා හරියටම හවස 4ට ඕගොල්ලන්ගේ ගෙදරට එන බලාපොරොත්තුවෙන් තමයි අපි යන්නේ. ඉතින් මේ පුංචි අපේ සමනල් පාරාදීසයයි kids unplug දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.